ආයුබෝවන් SLR Academy YouTube channel එකට ඔයාලව අදත් ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට වැදගත් කියන වීඩියෝ එකක්. ඉතින් මැහුම් ටිප්ස් එකක් තමයි අරගෙන ආවේ. ඉතින් මීට කලින් මේක මහන්න දන්න අයත් ඇති, නොදන්න අයත් ඇති. ඉතින් හැමෝටම දැනගන්න තමයි මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔන්න මගේ channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙලා දිගටම මැහුම් වීඩියෝස් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට දැන් කියලා දෙන්න යන්නේ අපේ චූටි ළමයින්ගේ ඇඳුම් වලට එක දේවල් වලට අපිට මේ දේවල් අවශ්‍ය නැහැ. කියන්නේ ලස්සන සමනලයක් කොහොමද නිර්මාණය කරගන්නේ කියලා fabric එකකින්. මම මේකේ පළල ගත්තා 3යි 4න් 3ක්, අඟල් 3යි 4න් 3ක්. ඒ වගේම දිග අරගත්තා 5යි කාලක්. ඒ කියන්නේ 5යි 4න් 1ක්. ඉතින් මෙන්න මේ ප්‍රමාණයට මම ෆැබ්‍රික් කොටස් දෙකක් ගත්තා. ඔයාලට කැමති නම් මේ විදියට පාට දෙකකින් ගන්න පුළුවන්. කැමති නම් ඔයාලට තනි පාටින් උනත් අරගන්න පුළුවන්. මේක ඔයාලට මම ඉස්සරහදී අයි මම මේ පාට දෙකක් ගත්ත කෙනෙක් කියලා දෙන්නම්. මොකද ඔයාලට වෙනස්කමක් පෙන්වන්න තියෙනවා. ඒ නිසා තමයි මේ විදියට මම පාට දෙකකින් අරගත්තේ. ඊට පස්සේ වල මම මේක මහාන විදිය කියලා දෙන්නම්. මේ තියෙන්නේ ෆැබ්‍රික් එකේ දෙකේම හොඳ පිටපැත්ත. මෙන්න මේ විදියට හොඳ පිටපැති දෙක එක මත එක හිටින්න තියා ගන්න ඕන. ඔයාලට දැන් පේනවා ඇති ඇතුලෙන් තියෙන්නේ හොඳ පිටපැත්ත. මෙන්න මේ විදියට තියා ගන්න ඕන. අනිවාර්යයෙන්ම මේ විදියට තමයි තියා ගන්න ඕන. ඉතින් ඔයාලට දැන් මේ ඝන එකක් නෙවෙයි නම් පාවිච්චි කරන්න වගේ ෆැබ්‍රික් එක ඔයාලට මේක ඝන මදි කියලා හිතෙනවා නම් මෙන්න මේ විදියට පේපර් ස්ට්‍රිප් අරගෙන මේකට අලවලා මහ ගන්නත් පුළුවන්. හැබැයි ඔයා ගොඩක් තුනී එකක් පාවිච්චි කරන්න මේක ඝන වැඩි. ඉතින් මීටත් වඩා ඝන නැති තුනී පේපර් ස්ට්‍රිප් එකක් තියෙනවා. ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන් මේ සඳහා. ඊට පස්සේ අපි මේක මහ ගමු. මහ ගනිද්දී ඔයාලට කලින් කිව්ව විදියටම හොඳ පිට පැති දෙක එක මත එක හිටින්න මෙන්න මේ විදියට වටේට මහ ගන්න ඕන. වටේට මහ ගනිද්දී මෙන්න මේ හරවන තැන්. ඉතින් මේ දේවල් ඔයාලට පුංචි දේවල් හරවද්දී ඔයාගේ පුට් එක විතරක් ඔසවලා හරව ගන්න. ඉදිකටු ඔසවන්න එපා. එහෙම නැති වුණොත් අපේ මැෂ්මන්ට් එක අපේ මැස්ම නීට් නැති වෙනවා. ඒ නිසා මෙන්න මේ විදියට පුට් එක විතරක් ඔසවලා හරව ගන්න. මේ මහ ගනිද්දී ඔයා පොඩි ප්‍රමාණයක් ඉතුරු කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මම පෙන්නන්නම්. මෙන්න මේ විදිහට මම සම්පූර්ණ මහ ගන්නෙ නැහැ. පුංචි ප්‍රමාණයක් මේ විදිහට ඉතුරු කරගන්න. මේක හොඳ පිට පැත්ත හරව ගන්න. මෙන්න මේ විදිහට අපි මේක දැන් හොඳ පිට පැත්ත හරව ගනිමු. ඉතින් මේ විදියට ඔයාලට හරව ගන්න පුළුවන්. හරව ගනිද්දී ඔයා කැමති ටූල් එකක් පාවිච්චි කරලා මේ කොන් ලස්සනට හදා ගන්න පුළුවන්. හොඳ ටූල් හැඩයට ගානට එන විදියට මෙන්න මේ විදියට හොඳට ටූල් එකක් පාවිච්චි කරලා මේ උල් හැඩති තැන් හොඳට හදා ගන්න. එතකොට තමයි අපි කරන නිර්මාණය ලස්සන. ඉතින් ඔයා මේක නෙවෙයි ඕනම ඇඳුමක් නිර්මාණය කරගනිද්දී මේ දේවල් ගැන සැලකිලිමත් වෙන්න. ඉතින් දැන් අපි හදන්නේ අපි ඉතුරු කරගත්ත ඕපන් එක මහ ගන්න. මෙන්න මේ විදිහට ඇඟිලි දෙකෙන් අපේ ඉතුරු කොටස ඇතුළට කරගන්න. හරිම පහසුයි මේක කරලා බලන්න. ඉතින් අමාරු නැහැ. මෙන්න මේ විදිහට ඇඟිලි දෙකෙන් ඇතුළට කරගෙන අපේ ඕපන් එක මහ ගන්නවත් එක්කම වටේම මේ මැෂ්මන්ට් එක අරගෙන යන්න. මෙන්න මේ විදියට. එතකොට හොඳට හිටලා තියෙනවා. ඒ කියන්නේ හොඳට තදට හිටලා තියෙනවා. ඉතින් ඒකෙන් අපේ සමනලයට ලස්සනක් ලැබෙනවා. ඒ කියන්නේ හොඳ නීට් එකට හිටලා තියෙනවා. මෙන්න මේ විදියට ඔයා වටේටම මේක මහ ගන්න ඕන. ඉතින් පුංචි ළමයිගේ ඇඳුමකට එහෙම දාගනිද්දි මේක හරි ලස්සනයි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මහ ගත්තට පස්සේ මේක ලැබෙන්නේ. ඊට පස්සේ ඔයාලට මම කියලා දෙන්නම් මේක කරගන්නේ කොහොමද කියලා. මුලින්ම මෙන්න මේ විදිහට දිග අතින් දෙකට නමන්න ඕන. ඔයා හොඳට මතක තියාගන්න ඔයාට උඩට එන්න ඕනි ෆැබ්‍රික් එක තමයි තියෙන්න ඕනේ. ඒ කියන්නේ මට ඕනි රෝස පාට පැත්ත උඩට එන්න. ඔයාට ඕනි සුදු පාට පැත්ත උඩට එන්න නම් ඔයා මෙන්න මේ විදිහට තමයි නවා ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය කරන පැත්තට තමයි ඔයා මේක නවා ගන්න ඕන. මට ඕනි රෝස පාට පැත්ත හින්දා මම මෙන්න මේ විදිහට රෝස පාට පැත්ත උඩට එන්න තමයි දෙකට නවා ගත්තේ. නැවත වතාවක් මෙන්න මේ විදිහට දෙකට නවා ගන්නවා. ඉතින් මං හිතනවාට පැහැදිලි වුණා කියලා නැවත වතාවක් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට දෙකට නැමුවා. නැවත වතාවක් දෙකට නවා ගත්තා.
ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට ඇඟිල්ලෙන් මෙන්න මේ තුඩින් ඇඟිල්ල තියලා මෙන්න මේ විදිහට නවන්න. හරිම පහසුයි. මෙන්න මේ විදිහට තුඩින් ඇඟිල්ල තියන්න. ඉහලින් මෙන්න මේ විදිහට නවා ගන්න තමයි තියෙන්නේ. අනිත් පැත්තත් ඒ වගේමයි. මෙන්න මේ තුඩින් ඇඟිල්ල තියාගෙන මෙන්න මේ විදිහට නවා ගන්න. ඉතින් මේක ඔයා කරලා බලන්න. ඔයාගේ අතට හුරු වුණාට පස්සේ මේක අමාරු නැහැ. ඉතින් මේක ඔයාලට කරද්දී අමතක වෙනවා නම් නැවත වතාවක් වීඩියෝ එක බලන ගමන් ඔයා කරන්න. එතකොට පහසුයි. මෙන්න මේ විදිහට තමයි නාගත්තට පස්සේ ඔයාගේ ෆැබ්‍රික් එක තියෙන්න ඕනි. ඉතින් ඔයාලට පැහැදිලි ඇති මේ කොහොමද නවාගත්තට පස්සේ තියෙන්න ඕනි කියලා. මෙන්න මේ විදිහට තමයි තියෙන්න ඕනි. මෙන්න මේ ඔයාලට පේනවා ඇති මෙතන මේ විදිහට මේ හැඩයට තමයි තියෙන්න ඕන. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට නවා ගන්න. බලන්නකෝ මෙන්න මේ විදිහට. එක පෙත්තක් අරගෙන මෙන්න මේ විදිහට නවා ගන්න. බලන්නකෝ හරිම පහසුයි. ඉතින් මේක අමාරු නැහැ. ඔයා කරලා බලන්න. ඉතින් මොනවාම හරි අපැහැදිලි දෙයක් වුණොත් කමෙන්ට් එකක් දාලා අහන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට මෙතන ඔයා මහ ගන්න ඕන. නැත්නම් මේක අපිට හිටලා තියෙන්නේ නැහැ. ඒ නිසා මෙන්න මේ විදිහට ඔයාලට ඉදි කටුවක් ආධාරයෙන් මහ ගන්න පුළුවන්. ඉතින් අනිත් පැත්තත් ඒ වගේම තමයි. ඒ විදිහටමයි කරගන්නේ. ඒකත් මම කරගන්න විදිය පෙන්නන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක මහ ගන්න. ඉතින් මං හිතනවා ඔයාලට මේක වැදගත් වේවි කියලා. ඉතින් වැදගත් නැති කෙනෙක්ට නම් වීඩියෝ එක නවත්තලා යන්න පුළුවන්. ඉතින් ඒත් අපි මහද්දි මේ වගේ පුංචි දේවල් දැනගෙන ඉන්න එක ගොඩක් වටිනවා. ඒ නිසා තමයි මේ වීඩියෝ එකත් කරන්න හිතුවේ. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මේක අවසන් කරගන්න. ඊට පස්සේ මම අනිත් පැත්තත් කරන විදිය කියලා දෙන්නම්. ඒකත් මෙන්න මේ විදියට. දැන් ඒක දිගැරලාන තියෙන මම නැවත වතා එක නවා ගන්නම්. මෙන්න මේ විදියට ඔයා අර පෙත්තේ හැඩයට මෙන්න මේ විදියට නවා ගන්න තමයි තියෙන්නේ. ඉතින් බලන්නකො හරිම පහසුයි. ඊට පස්සේ මෙන්න මේ කෑල්ල උඩට කරලා අපි මහ ගන්න අවශ්‍ය නම් ඉතින් එහෙම නැතුවට මේක හොඳට තදට හිටින්න අවශ්‍යයි නම් ඒ කියන්නේ හොඳට ඇලිලා වගේ තියෙන්න අවශ්‍යයි නම් ඔයාලට එහෙම නැතුව කරගන්න පුළුවන්. මෙන්න මේ විදියට එන්න. ඒ පෙත්තත් අපි තියාගෙන නවාගෙන මහ ගන්න තමයි හදන්නේ. ඉතින් මීට කලින් වීඩියෝස් වලදීත් මම මෙහුන් ටිප්ස් කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ දැන් මේ වගේ ටිප් එකක් කියලා දුන්නේ නැහැ ඔයාලට. ඒ කියන්නේ ඇඳුමක් නිර්මාණය කරගනිද්දී ඒකට අවශ්‍ය කරන එක ලස්සන ඩිසයින්. ඉතින් මේ වගේ දේවල් අපි කඩේම මිලදී ගන්නවට වඩා අපේ ෆැබ්‍රික් එකේම හදාගෙන මහලා ගත්තාම හරිම ලස්සනයි. ඉතින් මේ වගේ වීඩියෝ එකක් කලින් කරේ නැහැ. නමුත් මීට අමතරව මම වීඩියෝස් දාලා තියෙන එක මැහුන් ටිප්ස් ගැන. ඒ වගේම අන්ඩර්ස්කර්ට් මහන විදිය, කියුලට් මහන විදිය, නයිට් ඩ්‍රෙස් මහන විදිය ඉතින් එක වීඩියෝස් කරලා තියෙනවා. බලපු නැති කෙනෙක් ඉන්නවා නම් ඔන්න ඒ වීඩියෝස් උත් ඔයාලට බලන්න පුළුවන්. හරි. ඔන්න මම දැන් මේක ඒ විදිහට මහගෙන තමයි තියෙන්නේ. ඔයාලට මම කලින් කිව්වා වගේ මෙන්න මේ විදිහට හොඳට හිටලා තියෙන්න ඕනි කියලා ඔයාලට හිතෙනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මැදින් මෙතන මැෂ්මන්ට් එකක් දාගන්න. ඉතින් මේ නිර්මාණ හැම එකක්ම ඔයාගේ කැමැත්ත අනුව තමයි කරගන්න ඕනේ. ඉතින් මම කැමති දෙයට නෙවෙයි තව කෙනෙක් කැමති. ඒ නිසා මේ වගේ නිර්මාණයක් කරගනිද්දී ඔයා කැමති විදියට ඔයාලට ලස්සනයි කියලා හිතන විදියට මේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් හිටලා තියෙන්න ඕනි කියලා හිතන කෙනෙක්ට මෙන්න මේ විදිහට කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ යට කොටස මෙන්න මේ විදිහට ඇතුළට කරලා නවාගෙන මහ ගන්න පුළුවන්. ඉතින් බලන්නකො හරිම ලස්සනට අපේ සමනලයා මේ විදිහට ලැබිලා තියෙනවා. මේ තියෙන මම ඒ විදිහට නිර්මාණය කරගත්ත සමනලයා මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක පැහැදිලි වෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න. ඉතින් තවත් අලුත් මැහුම් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. මගේ channel එකත් එක්ක ඔයා තාමත් එකතු වෙලා නැත්නම් channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න පුළුවන්. මගේ වීඩියෝ එක නරඹපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.